Hi guys, welcome to travel with my girls. අද අපි යනවා පොඩි ට්‍රිප් එකක්. අපි යන්නේ කොහෙද කියලා අපි පස්සේ කියන්නම්. ඉතින් අපේ ගෙදර ඉඳන් පැය එකයි කාලක විතර ඩ්‍රයිව් එකක්. ඉතින් මේ අපේ පහුවෙන්නේ මේ හීත්කෝට් කියලා ටවුන් එක. ඉතින් පොඩි ටවුන් එකක්. ඉතින් ඒ වුණාට මේ අද ඒගොල්ලන්ගේ මේ වෙහිකල් පැරේඩ් එකක් තියෙනවා මේ පරණ වාහන. ඉතින් අපි එන ගමන් බලමු ඒකටත් යන්න පුළුවන්ද කියලා. ඔන්න අපි දැන් ලං වෙලා ඉන්නේ අපේ ප්ලේස් එකට. මේ අපි අද බලන්න යන්නේ කැනෝලා ෆාම් එකක්. මේක තියෙන්නේ කොනෙලවල. ඉතින් ශිරාස් රිපබ්ලික් කියලා. ඉතින් මේක සීසනල් මේ ඉවෙන්ට් එකක්. ඉතින් අපි ටිකට්ස් නම් ගත්තා ඩොලර් 10ක් වගේ වුණේ එක්කෙනෙක්ට මේ ටිකට් එකක්. ඉතින් අපි කලින්ම ඔන්ලයින් බුක් කරගත්තා. ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ කැනෝලා ෆාම් එකට. කහම කහ පාටයි. මෙතන ඉතින් ඕන කෙනෙක්ට ඉතින් ෆොටෝස් ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ ඩ්‍රෝන තියෙනවා නම් ඩ්‍රෝන පාවිච්චි කරන්න පුළුවන් ෆොටෝස් ගන්න, වීඩියෝස් ගන්න. ඉතින් ගොඩක් අය එනවා ඉතින් මෙතනට. මෙතන එහා පැත්තේ මේගොල්ලන්ගේ තියෙනවා මේ බ්‍රූවරි එකක්. ඉතින් ඒකෙන් ඒක රෙස්ටොරන්ට් එකකුත් තියෙනවා. ඉතින් ඒකේ වීකෙන්ඩ් එකට ලයිව් මියුසික් මේ ප්ලේ කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මොනවා හරි කන්න බොන්නත් ඉතින් එතනින් ගන්න පුළුවන්. ගොඩක්ම පිට්සා තමයි තියෙන්නේ එතන. මෙතන මේ ෆාම් එක පුරාම ඉතින් මේ වගේ ට්‍රැක්ටර්ස්, මේ වගේ චෙයාර්ස්, තව වෙහිකල්ස්, පියානෝ වගේ ඒවා ඒගොල්ලෝ සෙට් කරලා තියෙනවා. ඉතින් මේ ෆොටෝග්‍රාෆ්ස් වලට ඉතින් මාරම ලස්සනයි. ඉතින් අද ලස්සන දවසක්. ඉතින් ඔයගොල්ලෝ වික්ටෝරියා වගේ ඉන්නවා නම් ඇවිල්ලා බලන්නම ඕන තැනක් තමයි මේක. හැබැයි ඔක්තෝබර් පළවෙනි සතිය වගේ වෙනකොට මේක ඉවර වෙනවා. ඉතින් මේගොල්ලෝ මේ කැනෝලා මේ යූස් කරනවා මේ ඔයිල් හදන්න. ඉතින් ඒක හින්දා මේගොල්ලෝ හාවස්ට් කරන්න ඉස්සෙල්ලා තමයි මේ ඉවෙන්ට් එක තියෙන්නේ. ඉතින් මේ මම ඩ්‍රෝන් ෂොට් එකකින් ගත්ත මේ වීඩියෝ එකක්. ඉතින් මේ මාරම ලස්සනයි. ඉතින් ඔයගොල්ලොත් ගිහිල්ලා එන්ජොයි කරන්න. ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. Thank you. Bye.